අද මම ඔයාලට තවත් වීඩියෝ එකක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම මේක කලින් ඉදිරිපත් කළ වීඩියෝ එකේ ඔයාලට කියලා දෙන කොහොමද කට්ටර මිස හදන නිර්මාණයක නිමාව නැත්නම් ෂයින් එක කොහොමද ඔයාලා හදාගන්නේ කියලා. මම අද ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ පොල් කටු යකඩ ප්ලේට් නැත්නම් දවමේ භාණ්ඩ වලින් හදන නිර්මාණවල කැටයන් කපාගෙන නැත්නම් හැඩතල කපාගෙන සිදු කරන්න කොහොමද කියලා. මේක හැඩතල කපාගෙන නැත්නම් කැටයන් කපා ගැනීමේ සරලම ආදියේ සිට අවසානයේ දක්වා මේ ඉදිරිපත් කරනවා. ඔයා තාම මේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා තියාගන්න. හරි එහෙනම් ඔය වීඩියෝ එකට යමු. මේකදී අපිට වැදගත් වෙනවා මෙන්න මේ උපකරණ. මේකට අපි කියනවා jewelry saw කියලා. මෙන්න මේ උපකරණය සමග අපිට මෙන්න කේබල් එක. මේ උපකරණයට සම්බන්ධ කරන කේබල් එක තියෙනවා. මෙන්න මේ ජුවලරි සෝ කියන උපකරණේ තව වැදගත් වෙනවා අපිට නිර්මාණ වල කටයන් කපාගෙන නැත්නම් හදාගලා කපාගෙන සඳහා. හරි මම අද ඔයාලට ඉදිරිපත් කරන්නේ මෙන්න මේ පොල් කට්ටේ අතුපිට කොහමද ලෙටර්ස් ටික. මෙන්න මේ ලෙටර්ස් ටික. මේ ලෙටර්ස් ටික කොහමද මේක කපා ගන්න කියලා ඔයාලට ඉදිරිපත් කරනවා මම. මේ තියෙන්නේ අපි මේකට ගන්න කැපිපෙන ගන්න කේබල් එක. කේබල් එක කියන්නේ මේ දැති තියෙනවා. මම ඔයාලට පෙන්වුවා කලින්. හරි. අපි මුලින්ම මෙන්න මේක තියෙන මේ ඇන් දෙක බුරුල් කරලා මේ කේබල් එක මේකට සවි කර ගන්නවා. අපි අයිනකින් තියමු මේක. මේක තියලා මම අද කපන්න යන්නේ මෙන්න මේක. මෙන්න මේ අකුරු ටික මේ පොල් කට් එක කපන්න තමයි යන්නේ. ඉස්සෙල්ලා අපි මේ අකුරු ටික මේක ඇඳ ගන්නවා. හරි. දැන් අපි යන්නේ මෙන්න අකුරු ටික මේකේ මේ අකුරු ටික කපලා මේක අයින් කරලා පොල් කට්ටර මෙන්න අකුරු ටික ගන්න තමයි යන්නේ. හරි. මේකට භාවිත කරන මෙන්න වගේ මිනි ඩ්‍රිල් එකක්. හරිද? අපි මෙන්න මේ හැම අකුරකම සිදුරක් කපා ගන්න ඕනේ. ඒක සාමාන්‍ය අකුරක කොනකින් ආරම්භ කරන එක ගොඩක් හොඳයි. මෙන්න මේ විදිහට. අර වෙනවද මේ හැම ලෙටර් එකකම සිදුරක් හදාගෙන තියෙනවා. මම හදන්නේ මේ අකුරු මේ විදිහටම කපලා මෙතනින් අයින් කරන්න. හරිද? හරි මම ඔයාලට කිව්වා කලින් මේ කොන මේ සෝ එකේ මේ කොන සෙට් කරගන්න එපා කියලා. මේකද අපි සෙට් කරගන්නේ මේ මාර්ගෙන තමන් කපන්න කැමති මුලින් කපන්න කැමති ලෙටර් එකේ මේ සිදුර අස්සෙන් මේ කේබල් එක දා ගන්නවා. කේබල් එක දාගෙන අනිත් පැත්තට අරගෙන මෙන්න මෙතනින් මේක තද කරගන්න තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට හිමින් කොහොම සෙමෙන් කපලා වුණාට පස්සේ මේක මෙතනින් ගලවලා
මේක එළියට ගන්න ඕනේ. පේනවනේ. ඒකෙන් අපි දැන් මේ අකුරු තුනත් ඒ විදිහටම කපා ගන්න ඕනේ. හරි දැන් මෙන්න මේ තියෙන්නේ මේ උපකරණ භාවිතා කරලා කපා ගන්න පොල් කට්ට. ඔයාලට පුළුවන් මේ වගේ ඕනෑම හැඩයක් මේ උපකරණ භාවිතා කරලා අකුරු හැඩතල ඕන දෙයක් කපා ගන්න පුළුවන්. ඒක තමයි සාමාන්‍යයෙන් සාන්ද්‍රකයා ලෙස මේ වගේ දේවල් කරගෙන යන කෙනෙක්ට අනිවාර්යයෙන් මේ උපකරණ වැදගත් වෙනවා. ඔයාලට මේ උපකරණේ නැත්නම් විස්තර ඕන නම් මේක මිලදී ගන්න කොහෙන්ද කියලා ඕන නම් මගේ කමෙන්ට් බොක්ස් එකේ දාන්න මට ඒ ගැන වලට ඉදිරිපත් කරන්න පුළුවන් තව විස්තර. මේ channel එක රත් කරගෙන නම් පහලින් තර රතු පාට බටන් එක ඔයගොල්ලෝ මාව subscribe කරගන්න. එතකොට මම මේ වල වීඩියෝ අලුතෙන් මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙනල්ලා දෙනවා. එහෙනම්